හරි අපි දැන් නෝටි පපි ප්‍රොජෙක්ට් එකට අදාළ බෑග්ග්‍රවුන්ඩ් එක ගෙනල්ලා දාලා තියෙනවා. දැන් මුලින්ම බලමු කොහොමද පපීව මේ ප්‍රොජෙක්ට් එකට ගේන්නේ කියලා. ඒකට මෙන්න මෙතන තියෙන මේ sprite කියන tool එකේ තියෙන make new sprite කියන block එක ගෙනල්ලා මෙන්න මෙතනට set කරන්න ඕනේ. දැන් sprite එකක් ආවා. මට ඕනේ මේ sprite එක නෙමෙයි. ඒ නිසා මම මෙතන තියෙන arrow එක click කරලා බලනවා පපී කෙනෙක් ඉන්නවද කියලා. දැන් මට මෙතන පපී කෙනෙක් පේන්නේ නැති නිසා මම costumes කියන එක click කරනවා. ආපහු මම මේ new costumes කියන එකත් click කරනවා. දැන් මම මෙතන dog කියලා search කරනවා. එතකොට මම මෙන්න මේ පපීව select කරනවා. හරි. දැන් මට ඕනේ මේ පපිය මෙතනට නෙමෙයිනේ කෝඩ් එකනේ. ඒ නිසා මම මේ වම් පැත්තේ තියෙන කෝඩ් කියන බටන් එක ක්ලික් කරනවා. දැන් තාම ස්ප්‍රයිට් එක වෙනස් වෙලා නැහැ. මම ආපහු මෙන්න මෙතන තියෙන මේ arrow එක ක්ලික් කරලා මෙන්න මේ පපිව සිලෙක්ට් කරනවා. හරි. දැන් ඔන්න පපි ප්‍රොජෙක්ට් එකට ඇවිල්ලා ඉන්නේ. දැන් මට පපි ඕනේ දොර ගාවට නෙමෙයි පාරට. ඒ නිසා මම මෙන්න මේ කහ පාටේ තියෙන මෙන්න මේ අයිකන් එක ක්ලික් කරලා මෙන්න මෙහෙම පපියෝ ගෙනල්ලා පාරට දානවා. දැන් අපි පපියෝ ගෙනල්ලා තියෙන්නේ. දැන් අපි මස්කට් එකේ ආපහු sprite කියන tool එකට ගිහිල්ලා make new sprite කියන block එක ගෙනල්ලා දානවා. දැන් මට ඕනේ මස්කට් එක පින්තූර. ඒ නිසා මම මෙන්න මේ arrow එක ක්ලික් කරලා මෙතන බලනවා මස්කට්ටක් තියනවද කියලා. මස්කට්ටක් නැති නිසා මම costumes කියන එක ක්ලික් කරනවා. ආපහු මම new costumes ක්ලික් කරලා bone කියලා ටයිප් කරනවා. මෙන්න මෙතන තියෙනවා බෝන් එක පින්තූරේ. මම ඔන්න ඒක සිලෙක්ට් කරනවා. මම කලිනුත් කිව්වා මට මෙතනට නෙමෙයි ඕනේ. මට ඕනේ කෝඩ් එකට. මම ආපහු කෝඩ් කියන එක ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන arrow එක ක්ලික් කරලා මස්කට්ට සිලෙක්ට් කරනවා. දැන් මස්කට්ට ඇවිල්ලා තියෙනවා. මස්කට්ට ඕනේ දොර ගාවට නෙමෙයි පාරට. මම ආපහු මෙන්න මේ අයිකන් එක ක්ලික් කරලා මස්කට්ට ගෙනල්ලා පාරට දෙන්න. හරි. දැන් අපි නෝටි පපි ප්‍රොජෙක්ට් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක ගෙනල්ලා පපීවයි මස්කට්ටයි ප්‍රොජෙක්ට් එකට ගෙනාවා. ඊළඟට බලමු කොහොමද මේ පපීව මස්කට්ට දිහාවට යවන්නේ කියලා.